தனிசாமரின் கம்பெனியாத நிகழ்வுக்கு கடந்த ஒரு 5 வருடங்களுக்கு முன்பு இந்த இடத்தை பார்வையிடுவதற்காக வந்த நிமித்தம் நான் இவர்கள் கேட்டிருந்தார்கள் இந்த பிரதேசத்துக்கு என்ன செய்ய வேண்டும் என்றதை பொறுத்து விடுத்திருந்தார்கள். அதன் அடிப்படையில் நான் இந்த முறை கேட்டிருந்தேன் சில்ட்ரன் பார்க் கட்டாயம் இது செய்யப்பட வேண்டும் என்ற இணங்க உடனடியாக அதற்கு சம்மதித்து ஒரு 1 மில்லியன் ரூபா பெறுமதியான அந்த உபகரணங்களை தந்திருக்கிறோம். சிறுவர் மகளவும் உண்டு அமைக்கப்பட்டிருக்கின்றது. அதே நேரத்தில் இங்கே இந்த டூரிசம் இடம் இது அந்த இதில் தனியார் இந்த டூரிசத்தை செய்ய வேண்டும் என்று இது கேட்க இதை தான் உடனடியாக அதை நாங்கள் ஊக்குவிக்கிறோம். எந்த ஒரு பணமும் வாங்காமல், எந்த ஒரு காசும் உடனடியாக வாங்காமல் உடனடியாக இதை ஒரு மாதத்துக்குள்ள இதை செய்து கொடுத்துருக்கிறோம். மேலும் பல கடல் உபகரணங்களை கொடுக்கறதுக்கு இருக்கிறோம், சம்மதிச்சிருக்கிறோம். எங்களோட ஒரு உறுதிமொழி தந்துக்கிறார், என்ன தேவை உங்களுக்கு அதை கட்டாயம் செய்தாரன்று சொல்லியிருக்கார். அதுக்கு நான் இந்த வகையில் தனுசாமரனுக்கு நன்றி தெரிவித்துக் கொள்ள விரும்புகிறேன். අද දවසේදී ධනුෂාමරෙන් ලංකා ජනතා සමාගම මේ ලෝක ළමා දිනයේදී සහ වැඩිහිටි දිනයේදී ලොකු කර්තව්‍යයක් කරා. ඒ කර්තව්‍යය තමයි අපි චිල්ඩ්‍රන් පාක් අයිටම්ස් ටිකක්, චිල්ඩ්‍රන් පාක් ගාඩන් එකක් මේ මුහුදට යාබදව අපි විසින් නිෂ්පාදනය කරන භාණ්ඩ සියල්ලක්ම අපි සවි කරා. ඒ මොනක්වත් නිසා නෙවෙයි, අවුරුදු 6ක ඉඳලා මේ ඩග්ලස් අපිත් එක්ක මේක ගැන කතා කරා. මේක යා පොලිටිකල් ඡන්ද ඉල්ලන්න ඉස්සෙල්ලා ඉඳන් කතා කරපු දෙයක් තමයි. මොකද අපේ ඒජන්ට් විදියට මේ වගේ දෙයක් මෙහි කරන්න ඕනේ කියලා. ඉතින් අපිට ඒක පහුවි ඇවිල්ලා අන්තිමේදී මොකද ප්ලේස් එක යාට ගන්න පුළුවන් වුණාම එයා තීරණයක් කරා මේක කරන්න ඕනේ කියලා. අපිත් ඒකට කැමති වෙලා අද දිනේදී අපි චිල්ඩ්‍රන් පාක් අයිටම්ස් ටික අපි දුන්නා ලෝක ළමා දිනය සැමරීම වෙනුවෙන්. ඉතින් අපි ආයතනයක් විදියට හරිම සතුටු වෙනවා. ඒ ළමයි ඒ වින්ද සතුට, මේ සතුට අපි ඉදිරියටම බලාපොරොත්තු වෙනවා. තවත් ඉදිරියටත් ඒකට අදාළ අනුයුක්ත යම් භාණ්ඩ තියෙනවා නම් අපි ඒක ලබා දෙන්න අපි තීරණය කරලා තියෙනවා. ඉදිරියටත් මේක මේන්ටේන් කරන්න, මෙයාට උදව් කරන්න අපි තීරණය කරලා තියෙනවා. බොහොම ස්තුතියි අවස්ථාව දුන්නට නගර සභාවටත්, ඩග්ලස් පෝල් මහත්තයාටත්, ඒ වගේම දීවර ජනතාවටත්. මොකද ඔවුන් නිසා තමයි අපි මේ එන්නේ. ඒ හැම දිනාටම මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දෙන. ඒ වගේම ඩග්ලස් පෝල් මහත්තයා තව ඉල්ලීමක් කරා මේ ටූරිසම් මේ තියෙනවා. නමුත් මේ ටූරිසම් වලට අවශ්‍ය කරන බෝට්ටු නැහැ, ඒකට අවශ්‍ය කයක්ස් මොන හරි දේවල් නැහැ කියලා අපි ඒවත් නිෂ්පාදනය කරලා ඩග්ලස් පෝල් මහත්තයාට අපි ලබා දුන්නා. ඒ ටූරිසම් ඉන්ඩස්ට්‍රි එකක් දියුණු කරන්න කියලා. මේකට තව ගොඩාක් දේවල් තියෙනවා. පැඩල් බෝට්ස්, අපි ඒ වගේම ඩිංගි බෝට්ස්, තව පුංචි මේ දේවල් අද දුන්නේ. නමුත් ඊට වඩා ලොකු දේවල් තියෙනවා. අපි ඒක හවුස් බෝට් එකක් වගේ අපිට ගෙනියන්න මේගොල්ලන්ට උදව් කරන්න පුළුවන්. ඉදිරියේදී අපි උදව් කරන බවටත් ඒක ඩග්ලස් පෝල් මහත්තයාට දියුණු කරන්නට අපි උදව් කරන බවට පොරොන්දු වෙනවා. Thank you.